ගර්භාෂ පිළිකා වගේම පියයුරු පිළිකා සහිත පෞල් ඉතිහාසයක් තියෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම යන්න ඕන ස්ථානයක් ගැන තමයි අද මම මුලින්ම කියන්න යන්නේ. විශේෂයෙන්ම මේක වැදගත් වෙන්නේ ඔයාලට සහ ඔයාලගේ දරුවන්ට. උදාහරණයක් විදිහට ඔයාගේ අම්මට හරි ආච්චි අම්මට හරි එහෙම නැත්නම් සහෝදරියකට හරි පියයුරු පිළිකාවක් හරි ගර්භාෂ පිළිකා, ඩිම්බකෝෂ පිළිකා හෝ ගැබ්ගෙල පිළිකා මේ කියන පිළිකාවලින් පිළිකාවක් තියෙනවා නම් ඔයාටත් ඒ කියන පිළිකාවක් ඇතිවීමේ සම්භාවිතාවය ඉතාම වැඩි. ඒ වගේම තමයි ඔයාගේ දරුවන්ටත් මේ කියන පිළිකාවන් ඇතිවීමේ සම්භාවිතාවය ඉතාම වැඩි. ඉතින් මේ වගේ පිළිකා සහිත පෞල් ඉතිහාසයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් කොළඹ නාරාහෙන් පිට තියෙන Cancer Early Detection Center එකට යන්න. මේක රජයේ ආයතනයක්. මේ ආයතනයේ වෙබ්සයිට් එකේ ලින්ක් එක මම පල්ලෙහා description box එකේ දාන්නම්. ඒ තියෙන දුරකථන අංකයට කතා කරලා අපොයින්ට්මන්ට් එකක් දාගෙන ඔයාලට මේ ආයතනයට ගිහිල්ලා අවශ්‍ය උපදෙස් ටිකක් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මතක් කරන්න ඕන මේ කියන පිළිකා සහිත පෞල් ඉතිහාසයක් තිබිලා පළවෙනි කන්සල්ටේෂන් එකෙන් පස්සේ ඔයාට පිළිකාව ඇතිවීමේ හයි රිස්ක් එකක් තියෙනවා නම් එයාලා ජෙනටික් ටෙස්ටින් වගේම මැමෝග්‍රෑම්, අල්ට්‍රාසවුන්ඩ්, පැප් ස්මියර් මේ කියන පරීක්ෂණ හැම එකක්ම සිදු කරලා බලනවා. ඒ වගේම තමයි ඔයාගේ වයස සහ අනෙකුත් සාධක සියල්ලම සලකා බලලා පිළිකාවක් ඇතිවීමේ ප්‍රවණතාවය අඩු කරගන්න ඔයාට දැනට කරන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද කියන එක ගැන පිළිබඳවත් එයාලා උපදෙස් ලබා දීම සිදු කරනවා. දැන් අපි ඔයාට ගර්භාෂ පිළිකා සහිත පෞල් ඉතිහාසයක් තියෙනවා නම් මේ පිළිකාව ඇති වෙන එක වළක්ව ගන්න ඔයාට ගත හැකි ක්‍රියාමාර්ග මොනවද කියලා බලමු. පළවෙනි එක තමයි HRT. එහෙම නැත්නම් හෝමෝන් රිප්ලේස්මන්ට් තෙරපි භාවිතා කරන එක. ගර්භාෂ පිළිකාවක් ඇතිවීමේ අවදානම් සාධක මොනවද කියන එක ගැන කතා කරද්දී මම ඔයාලට කිව්වා ගර්භාෂ පිළිකා ඇතිවීමට හේතු වෙන්නේ මේ ගර්භාෂ පිටියේ ඝනකම වැඩිවීම කියන එක ගැන. ඒ වීඩියෝ ඔයාලා තවමත් බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම මෙතනින් බලලා ඉන්න. ඒකෙදි මම කිව්වා සාමාන්‍යයෙන් කාන්තාවකගේ මාසික ඔසත් චක්‍රය අනුව මුලදී එස්ට්‍රජන් හෝමෝනය මගින් ගර්භාෂ පිටියේ ඝනකම වැඩි කරලා දරුවෙකු පිළිසිඳ ගැනීමක් සිදු වුණේ නැත්නම් ඊට පස්සේ ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය මගින් මේ ගර්භාෂ පිටිය බිඳවට්ටලා ගර්භාෂ පිටියේ ඝනකම අඩු කරනවා කියන එක ගැන. ඉතින් ආර්තව හරණය කිට්ටු වෙනකොට ඒ කියන්නේ ඔයා පෙරිමෙනපෝස් අවධියේදී හරි එහෙම නැත්නම් මෙනපෝස් අවධියේදී හරි නම් ඉන්නේ දරුවෙකු පිළිසිඳ ගැනීමේ අවශ්‍යතාවයක් නැති නිසා මේ ප්‍රොජෙස්ටරෝන් හෝමෝනයේ ක්‍රියාකාරීත්වය නැති වෙලා යනවා. ඒ නිසා අර එස්ට්‍රජන් හෝමෝනය මගින් ගොඩනගපු ගර්භාෂ බිත්තිය බිඳවට්ටන්න කවුරුත් නැති වෙලා යනවා. මේ නිසා අර ගර්භාෂ පිටියේ ඝනකම එහෙ විදියටම වැඩි වෙලාම තියෙනවා. මේ නිසා තමයි වයසට යෑමත් එක්ක ගර්භාෂ පිළිකා ඇතිවීමේ අවදානම වැඩි වෙන්නේ. ඉතින් අපිට පුළුවන් හෝමෝන් රිප්ලේස්මන්ට් තෙරපි භාවිතා කරලා මේ ගර්භාෂ පිටිය ගොඩනැගෙන එකයි බිඳ වැටෙන එකයි සමතුලිතව පවත්වාගෙන යන්න. ගර්භාෂ පිළිකා ඇති වෙන එක වළක්ව ගන්න භාවිතා කරන දෙවෙනි ක්‍රමවේදය තමයි ප්‍රොජෙස්ටින් IUD එකක් භාවිතා කරන එක. මේකද සිදු කරන්නේ ඔයාගේ වෛද්‍යවරයා විසින් ගර්භාෂය ඇතුළට ප්‍රොජෙස්ටින් IUD එකක් ඇතුළු කිරීම සිදු කරනවා. මේකෙන් ඔයාගේ ඇඟට ප්‍රොජෙස්ටින් හෝමෝනය ලැබෙන නිසා ඔයාගේ හෝමෝනවල සමතුලිතතාවය පවත්වාගෙන යන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොජෙස්ටින් IUD වර්ග 4ක් දැනට භාවිතා කිරීම සිදු කරනවා. මේ උපසටහනෙන් ඔයාලට ඒ වර්ග 4 පිළිබඳවම වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. මේ IUD වර්ග 4න් වැඩිපුරම භාවිතා කරන්නේ අන්තිමටම තියෙන මිරෙනා කියන IUD එක. සාමාන්‍යයෙන් ඒක අපිට අවුරුදු 6ක් විතර භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොජෙස්ටින් IUD මගින් සමහර කාන්තාවන්ගේ බර වැඩිවීම, බඩ පිපීම, ඒ වගේම කුරුල්ල දැනීම වගේ සුළු අතුරු ආබාධ ඇති වෙන්න පුළුවන්. ගර්භාෂ පිළිකාවක් ඇතිවීම වළක්ව ගන්න භාවිතා කරන්න පුළුවන් ඊළඟ ක්‍රමවේදය තමයි එන්ඩෝමෙට්‍රියල් ඇබ්ලේෂන් එකක් කරන එක. මේකදි සිදු කරන්නේ ගර්භාෂ බිත්තිය ඇතුළත සෛල ස්තරය සම්පූර්ණයෙන්ම විනාශ කිරීම සිදු කරනවා.
ඉතින් මේ සඳහා අපිට ක්‍රමවේදයන් 6ක් වගේ භාවිතා කරන්න පුළුවන්. පළවෙනි එක තමයි ඉලෙක්ට්‍රිකල් ඇබ්ලේෂන් එක. මේකෙදී කරන්ට් එක භාවිතා කරලා ගර්භාෂ භිත්තිය ඇතුළත ස්තරය විනාශ කිරීම සිදු කරනවා. දෙවෙනි එක තමයි රේඩියෝ ෆ්‍රීකවන්සි ඇබ්ලේෂන් එක. මේකෙදී විකිරණ භාවිතා කරලා තමයි ඇබ්ලේෂන් එක සිදු කරන්නේ. තුන්වෙනි එක තමයි හයිඩ්‍රෝතර්මල් ඇබ්ලේෂන් එක. මේකෙදී රත් කරපු ෆ්ලුයිඩ් එකක් භාවිතා කරලා තමයි ඇබ්ලේෂන් එක සිදු කරන්නේ. හතරවෙනි එකේදී අපි භාවිතා කරන්නේ බැලූන් ඇබ්ලේෂන් කියලා එකක්. මේකෙදි සිදු කරන්නේ ගර්භාෂය ඇතුළට ෆ්ලුයිඩ් එක තියෙන බැලූන් එකක් ඇතුළු කිරීම සිදු කරනවා. ඊට පස්සේ ඒක රත් කරලා තමයි ගර්භාෂ භිත්තිය විනාශ කිරීම සිදු කරන්නේ. පස්වෙනි ක්‍රමය තමයි මයික්‍රෝවේව් ඇබ්ලේෂන් එක. මේකෙදී අපි මයික්‍රෝවේව්ස් භාවිතා කරලා ඇබ්ලේෂන් එක සිදු කරනවා. ඊළඟට අවසාන වශයෙන් ක්‍රයෝ ඇබ්ලේෂන් එකේදී ෆ්‍රීසිං ටෙක්නික් එකක් භාවිතා කරලා තමයි ගර්භාෂ භිත්තිය ඇතුළත ස්තරය විනාශ කිරීම සිදු කරන්නේ. ඉතින් මේක නම් වලින් පොඩක් බයයි වගේ හිතුනට ඇත්තටම හරිම සරල විනාඩි 30ක් 45ක් වගේ ඇතුළත ඉවර කරන සුළු ප්‍රොසීජර් එකක්. ඉතින් මේ එන්ඩෝමෙට්‍රියල් ඇබ්ලේෂන් එකක් කරනකොට බ්ලීඩින් එකක් හරි එහෙම නැත්නම් ඉන්ෆෙක්ෂන් එකක් හරි එහෙම නැත්නම් ඔයාගේ අන්ත්‍රයට හානි වීම වගේ දේවල් සිදු වෙන්න පුළුවන්. ඊළඟට ගර්භාෂ පිළිකාවක් ඇතිවීම වළක්ව ගන්න භාවිතා කරන්න පුළුවන් අනෙක් ක්‍රමවේදය තමයි හිස්ටරෙක්ටමි එකක් කරන එක. ඒ කියන්නේ සත්කමක් මගෙන් ඔයාගේ ගර්භාෂය සම්පූර්ණයෙන්ම අයින් කරන්න පුළුවන්. මේකෙදී අපිට පාර්ෂල් හිස්ටරෙක්ටමි එකක් හරි ටෝටල් හිස්ටරෙක්ටමි එකක් හරි කරන්න පුළුවන්. පාර්ෂල් හිස්ටරෙක්ටමි එකේදී ඔයාගේ ගර්භාෂය විතරයි අයින් කිරීම සිදු කරන්නේ. ටෝටල් හිස්ටරෙක්ටමි එකේදී ගර්භාෂයට අමතරව ඔයාගේ ගැබ් ගෙල, ඒ වගේම ඩිම්බකෝෂ දෙක සහ පැලෝපියන් නාලයන් දෙක මේ කියන හැම කොටසක්ම සැත්කමෙන් අයින් කිරීම සිදු කරනු ලබනවා. ඉතින් ගර්භාෂ පිළිකා සහිත පෞල් ඉතිහාසයක් තියෙනවා නම් ඔයාලට මේ කියන ඔප්ෂන්ස් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ සඳහා ඔයාගේ වයස, ඔයා දරුවන් පිළිසිඳ ගන්න වයසද ඉන්නේ. ඉතින් මේ වගේ කරුණු රාශියක් සලකා බලන්න ඕනේ. ඒ හැම කාරණාවක්ම සැලකිල්ලට අරගෙන ඔයාලට මේ කියන ඔප්ෂන්ස් වලට යොමු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේ කිසිම දෙයක් කරන්න අකමැති නම් ඔයාලට මේවා නොකර ඉන්නත් පුළුවන්. එහෙමනම් ගර්භාෂ පිළිකා සම්බන්ධයෙන් මගේ වීඩියෝ මාලාව දැනට මෙතනින් අවසන් වෙනවා. ඊළඟ වීඩියෝවෙන් අපි ගැබ් ගෙල පිළිකා එහෙම නැත්නම් සර්විකල් කැන්සර් ගැන කතා කිරීම සිදු කරනවා. එහෙමනම් ලබන සතියේ තවත් වීඩියෝවකින් හමු වෙමු.